සුබ දවසක්. ඉතින් රේසින් ලංකා YouTube channel එක ඔයගොල්ලන්ගේ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි තවත් කාර් රිවිව් එකක් තමයි ඔයගොල්ලන්ට ගේන්නේ. අපි අද ගේන්නේ Peugeot 305 කාර් එකක්. ඉතින් මේක අපේ ටීම් මෙම්බර් කෙනෙක් කරන යස්ටේ කාර් එක. ඉතින් යස්ට මේ වාහනය ගැන පොඩි විස්තර දෙන්න අපිට. මේක 1987 ෆ්‍රාන්ස් වල හදපු කාර් එකක්. ඒ වගේම එන්ජින් ධාරිතාව 1500cc ගියර් 4. හරියටම ලංකාවේ ඇත්තටම බැලුවොත් සාමාන්‍යයෙන් කාර් 30ක් විතර තමයි දැන් රනින් කන්ඩිෂන් තියෙන්නේ. ඇත්තටම පහුවෙච්ච ජනවාරි 5 වෙනිදාට මේකට අවුරුදු 33ක්. ඉතින් යස්ට ඔයාගේ වාහනේ එන්ජින් එක ගැන තව පොඩි වැඩිපුර විස්තරයක් අපිට දෙන්න. හොඳයි අපි එන්ජින් එක බලමු ඉස්සෙල්ලා. එන්ජින් එක ගැන විශේෂයෙන් කියනවා නම් මේකේ ඔයිල් බාත් ෆිල්ටර් එකක් තියෙනවා. ඒකෙන් එයා ෆිල්ටර් එකට යන්න කලින් එයා ඔයිල් වලින් පෙරලා තමයි එයා ෆිල්ටර් එකට යන්නේ. ඒ වගේම එන්ජින් එකේ එන්ජින් බෙල්ට් එක 90 degrees වලින් හැරිලා තමයි තියෙන්නේ. විශේෂයෙන් කියනවා නම් ඒ ටික තමයි කියන්න තියෙන්නේ. නැතුව 1500 එන්ජින් එකක් තියෙන්නේ හැම වාහනයකම වගේ තියෙනවා. මේක 1987 කාමාට් කම්පැනි එකෙන් තමයි ලංකාවට ගෙනලා තියෙන්නේ. AC ඔරිජිනල් ඇවිල්ලා නැහැ. රෙෆ් ඉන්ජිනියර්ස් කම්පැනි එකෙන් තමයි බ්ලෝවර්ස් ආපු එක AC වලට AC කම්ප්‍රෙසර් එකක් තියලා AC කරලා තියෙන්නේ. බොඩි එක ගැන කිව්වොත් මේක සාමාන්‍ය කාර් එකට වැඩිය ලොකු ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් තියෙන කාර් එකක්. ඒ වගේම ටයර් සයිස් එක ගැන කිව්වොත් ටයර් සයිස් එක 14 ඇවිල්ලා තියෙන්නේ. ඇලෝ වීල්ස් නම් ඇවිල්ලා නැහැ. ඇලෝ වීල්ස් මම දාපුවා. වාහනට ඇවිල්ලා තියෙන්නේ ස්ටොක් ට්‍රිම් සෙට් එකක්. යසිත අන්තිම වතාවට මේ වාහනය ගැන ඔයාලට මොකක්ද කියන්න තියෙන්නේ? වාහනය ගැන කියනවා නම් ඉතින් අපි මේකෙන් ලංකාව පුරාම තියෙන රේස් වලට ගියා. තාම එක දවසක්වත් මග තියලා නැහැ. ඒ හැමදේම තාත්තා හින්දා. තාත්තා thank you මේක හදලා දුන්නාට ඒ වගේ මේ තත්ත්වයට ගෙනාවට. එහෙනම් අපි මේ වාහන එපිසෝඩ් එක මෙතනින් ඉවර කරමු. ඉතින් මතකද අපේ YouTube channel එක subscribe කරන්න, ඒ වගේ මේ වීඩියෝ එක like කරන්න, ඔයගොල්ලන්ගේ යාළුවන්ට දකින්න මේක share කරන්න. ඉතින් comment section එකේ comment එකක් දාන්න මේ වීඩියෝ එක පිළිබඳව. ඉතින් අදට අපි අපේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඒ වගේම මතක් කරන්න අපේ ස්පොන්සර්ස්ලා කැමරා හබ් ආයතනය, පවර් ස්කෑන් ආයතනය හුඟක් උදව් වෙනවා අපේ මේ වීඩියෝස් කරන්න. ඉතින් අදට අපි මේ එපිසෝඩ් එක මෙතන නතර කරමු නේ. අනිවාර්යයෙන්. ජය වේවා. ජය වේවා.